සුබ දවසක් යාළුවනේ. අපි ඇවිල්ලා ඉන්නේ අද ඩුබායි රාජ්‍යයට ඇවිල්ලා ඉන්නේ. ඇත්තටම කිව්වොත් UAE වලට. ඒකේ තේරුම United Arab Emirates. අපි දැන් ඉන්නේ අජ්මාන් වල. ඩුබායි රාජ්‍යයේ අජ්මාන් කියලා සිටි එකක් තියෙනවා. අපි එතන ඉන්නේ. ඉතින් එතන තියෙනවා මෝල් එකක්. ඒක ටිකක් එතන විශාලයි. ඒකේ නම සෆීර් මෝල්. අජ්මාන් වල තියෙන්නේ. ඉතින් අපි දැන් ඒක ඇතුළට යන්න හදන්නේ. අපි බලමු නේද ගිහිල්ලා එනවා. එන්නේ අම්මාත් එක්ක. යාළුවනේ මේ කොරෝනා වෛරසය නිසා අපිට මේ ඇතුළට මේ වගේ බොක්ස් එකක් ඇතුළේ යන්න තියෙන්නේ. ඇත්තටම මේකේ සැනිටයිසර් වෙලා යන්න ඕනේ. එන හැම කෙනාම මේ වගේ ලොකු මෝල් එකකට යද්දී අනිවාර්යෙන් සැනිටයිසර් වෙන්න ඕනේ. ඉතින් දැන් අපි ඇතුළට යන්න හදන්නේ. මේක ඇත්තටම ගොඩක් සුවඳයි. ඇරබික් කට්ටිය තමයි ගොඩක් යූස් කරන්නේ. ආරම සුවඳයි. ඒක මේ මං හිතන්නේ මික්ස් කරලා තමයි හදන්නේ. ඒ වගේම තමයි මිලත් ටිකක් අධිකයි. එහෙනම් අපි තව ටිකක් යන ඉස්සරහට. මේ සයිඩ් එකේ තියෙන්නේ සුපර් මාකට් එකක්. ඕන හැමදේම තියෙනවා. අපි ඒකටත් යමු. අපි ඊට කලින් මේ පැත්තට ගිහිල්ලා නේද? ඉතින් යාළුවනේ හනි. මේ රටේ ඇරබික් කට්ටිය ගොඩක් ඇත්තටම හනි ගොඩක් යූස් කරනවා. යාළුවනේ හනි මෙතන ඒක ෂොප් එකක්. ඉතින්නේ හනි තියෙන්නේ. ඒක එක જાති හනි. වයිල්ඩ් හනි තියෙනවා. ඒක මං හිතන්නේ කිලෝ එකක් දිරාම් 380යි. 15000ටත් ලංකා මුදලින් 15000ටත් වැඩි මේක කිලෝ එක. මේ හනි වල. ඉතින් තියෙනවා එක වර්ගයේ හනි තියෙනවා. මේක ඇවිල්ලා කිලෝ එකක් 400. ඒ කියන්නේ 400 කියන්නේ රුපියල් දැනට රුපියල් 20000. සයිඩ මවුන්ටන් එක જાති දෙන මේ වටේටම තියෙන හනි. ඒකම ලොකු සුපර් මාකට් එකක් මේක. එක දේවල් තියෙනවා මිනිස්සුන්ට ගන්න. කෑමද, බීමද, ෆර්නිචර් හැමදේම තියෙනවා. ඉලෙක්ට්‍රික් අයිටම් හැමදේම තියෙනවා මේක. වටේම තියෙන ඉතින් කැම බීම තමයි. මේකේ උඩමහල දුම්කට තියෙනවා. ඒකට ලේඩීස්ලට මෙතන මදිනම තියෙනවා. මේක නැති දෙයක් නෑ. මෙතන තියෙනවා ෆනි සිටි කියලා. පොඩි කට්ටියට ප්ලේ කරන්න පොඩි ගේම් තරම් මනම් දාලා තියෙනවා. මේ පැත්තට පොඩ්ඩක් යන්න බලන්න. අපිට යන්න බෑ මොකද කිඩ්ස්ලාට විතරයි ඇතුළට යන්න පුළුවන්. අපි ඇහුවා අපිට යන්න දුන්නේ නෑ ඇත්තටම. ඉතින් මේක එක අයිටම් තියෙනවා. එක අයිටම් තියෙන පොඩි කට්ටියට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අතන කාර් ගේම් ප්ලේ කරනවා පොඩි කට්ටිය. එතන ෂිප් එකක් තියෙනවා. ඉතින්
ගොඩ දේවල් තියෙනවා ඇතුලේ. පොඩි කට්ටියට විතරයි යන්න දෙන්නේ. ඒත් එක්කම මම දැක්ක අතන තියෙනවා කිඩ් සැලූන් එකක්. දැක්කමයි කිඩ් සැලූන් එකක් තියෙනවා. ඒකේ නමුතු ඉතින් එක එක කලර්ස් වලට මේ පොඩි කට්ටිය අඬන්නේ නැති වෙන්න ඇත්තටම කිව්වොත් ලංකාවේ ගත්තොත් එහෙනම් පොඩි කට්ටිය අනිවාර්යෙන් කොණ්ඩේ කපද්දි අඬනවා. ඉතින් මෙතන උඩට යන්න බෑ එතන. එතනටත් පොඩි කට්ටියට විතරයි. ඉතින් ගොඩක් දෙනෙක් ඉන්නවා මේ කොරෝනා නිසා. එතනට යන්නේක පොඩ්ඩක් අවදානම් පොඩි කට්ටිය ඉන්නවා. ඒකට zoom කරලා ගන්න බලන්න පුළුවන්. පොඩිවට ලස්සනට හදලා තියෙනවා. මේක අහම්බෙන් දැක්කේ. ඇත්තටම කිව්වොත් මේ චොක්ලට් තියෙන්නේ. මේක උඩ ඉඳන් බිමට වැටෙනවා ඒ වුණාට හැබැයි මේක නිකන් මොකුත් පේන්නේ නැහැ වගේ. ඈතට පේන්නේ මේ මොකුත් චොක්ලට් බිමට වැටෙන්නේ නැහැ වගේ. එතන ස්පීඩ් එකට පහළට එනවා. ඉතින් අපි මේකේ රහ පොඩ්ඩක් බලමු නේද? අනිවාර්යෙන්. bye 1 1
තියෙන ඔක්කොම ඒක જાතිය ඒකම තියෙන විතර ඒක જાතිය අපිට එළියට යන්න හදන්නේ නැහැ මේ කලින් තිබිලා තියෙන 49ට දැන් 36.75යි ඩිස්කවුන්ට් එකක් තියෙනවා පොඩි ඩිස්කවුන්ට් එකක් හැමතැනම තියෙනවා හැම මේ රැක් එකේ බැලුවොත් මේ රැක් එකේ අනිවාර්යෙන් තියෙනවා 25ක් ඩිස්කවුන්ට් ඉතින් හැමතැනම තියෙනවා ගහලා හැබැයි මේ ඩිස්කවුන්ට් එකකින් තියෙන්නේ බ්‍රහස්පතින්දා සිකුරාදා වගේ දිනවල විතරයි අනිත් දිනවල සාමාන්‍ය ප්‍රයිස් එක තමයි කියන්නේ මේක 36ට තියෙන එකද ඒ කියන්නේ සාමාන්‍ය සතියේ දිනවල අනිවාර්යෙන් බ්‍රහස්පතින්දා සිකුරාදායි ඇරලා තියෙන දිනවල 49ට තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඒ ප්‍රයිස්ම තමයි ෆික්ස් ප්‍රයිස්. ඉතින් අද සිකුරාදා නිසා අද අනිවාර්යෙන් ඔෆර් තියෙන හින්දා මිනිස්සු ගොඩක් එනවා. ඉතින් එන යාළුවනේ අදට අපි ඔබෙන් සමුගන්නවා. ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යෙන් අපි විශේෂ දෙයක් ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න. bell icon එක මතක ඇතුව ක්ලික් කරන්න. එතකොට අපිට අපි දාන වීඩියෝ ඔයගොල්ලන්ට දිගින් දිගටම බලා ගන්න පුළුවන්. එහෙනම් අපි යනවා.